දවසක් 2025 4/28 මේ සතියට අදාළව විවිධ දැන්වීම් මගින් අප වෙත ලැබුණු තහවුරු කරගත් රැකියා ඇබෑර්තු රාශියක් පිළිබඳවයි ඔබ වෙත ගෙන එන්නේ. ඔබට පුළුවන් මේ සියලුම රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කරන්න අපගේ bestofvisit.com web අඩවියේ දිනපතා පළවන රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කරන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන ඉතා ඉක්මනින් රැකියා අවස්ථාවන් ලබා ගන්න. කාර්යාල කාර්ය සහායක රැකියා ඇබෑර්තු රියදුරු බලපත්‍ර හිමි ඔබට ස්ථාන ඉල්ලුම් කළ හැකිය. සයිනටෙක් ඇඩ්වර්ටයිසින් පුද්ගලික සමාගම කොළඹ 7 පිහිටි රැකියා අවස්ථා සඳහා ගෘහ පාලක අධීක්ෂක සහ කෝකිවරුන් ආරක්ෂක නිලධාරී පිළිගැනීමේ අංශ සඳහා බඳවා ගැනීම ආරෝග්‍ය රෝහල් පෞද්ගලික සමාගමේ පවතින රැකියා ඇබෑර්තු සඳහා තිරයේ දිස්වන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් ඔබට ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. සහතික පත්‍ර රැගෙන සතියේ දිනවල පෙරවරු 9 සිට 12 දක්වා සම්මුඛ පරීක්ෂණයන් පැවැත්වෙනවා. තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබට ඒ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනවා රැකියා අවස්ථා රාශියක් සඳහා. තංගල්ල සදන ලංකා රෝහලේ පුරප්පාඩු හෙද නිලධාරිණී පිළිගැනීමේ නිලධාරිණී ඖෂධ සහකාර ලොන්ඩ්‍රි වර්කර් හවුස් කීපින් ඇටෙන්ඩන්ට් සහ කුක් ආදී තනතුරු රාශියක් සඳහා පිරිමි සහ ගෑනු අය සඳහා පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට ඉල්ලුම් කළ හැකිය. තංගල්ල සදන ලංකා රෝහල් හි පවතින රැකියා අවස්ථා සඳහා ඒ සඳහාද තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ යොමු කළ හැකි රැකියා අවස්ථාවන් රාශියක් සඳහා. මානව සම්පත් කළමනාකරු ගබඩා කළමනාකරු අලෙවි නියෝජිතයින් හා වතුකම්කරු බඳවා ගැනීම සඳහා කුරුණෑගල ප්‍රමුඛ වෙල වියදම් හැරීමේ ආයතනයක් සඳහා තනතුරු රාශියක් සඳහා ඉක්මනින් බඳවා ගැනීම ඉහළ වැටුප් සමගින් තිරයේ දිස්වන පරිදි තනතුරු රාශියක් සඳහා තිරයේ දිස්වන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. පහසුකම් රාශියක් සමගින් රැකියා අවස්ථා රාශියක් නැෂනල් ග්‍රූප් කුරුණෑගල පවතින රැකියා අවස්ථා සඳහා WhatsApp දුරකථන අංක ඔස්සේද විමසීම් කළ හැක. කැෂියර් සහ ස්ටුවර්ඩ් ආදී තනතුරු සඳහා පවතින රැකියා ඇබෑර්තු නවලෝක හොස්පිටල් PLC හි පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට ඉල්ලුම් කළ හැකිය. ඒ සඳහාද තිරයේ දිස්වන WhatsApp දුරකථන අංක ඔස්සේ හෝ විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ යුතුය කොළඹ 2 පිහිටි රැකියා අවස්ථා සඳහා. ගම්පහ ප්‍රධාන පෙළේ උසස් අධ්‍යාපන ආයතනයක් සඳහා රිසෙප්ෂන් පන්ති සහායක කැෂියර් කම්කරු ආදී තනතුරු රාශියක් සඳහා වයස අවුරුදු 25 35 අතර ඔබට ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනවා. ගම්පහ ප්‍රදේශීය උසස් අධ්‍යාපන ආයතනයක් සඳහා පවතින රැකියා අවස්ථා සඳහා රැකියා අවස්ථා රාශියක් සඳහා ඔබට ඉල්ලුම් කළ හැකිය. ඒ සඳහා තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබ 2025 5/9 වන දිනට පෙර විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හෝ WhatsApp දුරකථන අංක ඔස්සේ අයදුම්පත් යොමු කළ හැකිය. සම්මුඛ පරීක්ෂණ සඳහාත් තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ ඇමතීම් කළ හැකිය. ගම්පහ අවට පදිංචි ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැක. ඊට අමතරව ගාල්ල සම්ප්‍රකාර රෝහලේ පවතින රැකියා අවස්ථා දුරකථන පද්ධති මෙහෙයුම් නිලධාරී දුරකථන ක්‍රියාකරුවන් මුදල් ඇය ගැනීම ගිණුම් ලිපිකරු හා ඇකවුන්ට් අංශ සඳහා දිවා රාත්‍රී සේවය කිරීමට ගිණුම් ලිපිකරු ආදී තනතුරු රාශියක් සඳහා තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකි ගණිතය හා සිංහල භාෂා ඇසුරු විෂයන් තුනකට සම්මාන සහිත උපසත් සාමාන්‍ය පෙළ විභාගයෙන් විෂයන් හයක් දෙවරකට නොවැඩි වාර ගණනක සමත් වෙද්දී ඔබට බඳවා ගැනීමේ කොන්ත්‍රාත් පදනම මත වසර 3 හා 15 ස්ථිර සේවය වයස අවුරුදු 25 35 අතර ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. තිරයේ දිස්වෙන්නේ අවශ්‍ය සුදුසුකම් මේ සුදුසුකම් සපුරා ඇත්නම් රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කළ හැකිය. ඒ සඳහාද තිරයේ දිස්වන පරිදි මානව සම්පත් අංශය වෙතින් විමසීම් කිරීමෙන් හෝ තිරයේ දිස්වන ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැක රැකියා අවස්ථා රාශියම සඳහා. විදුලි කාර්මික ශිල්පී තනතුර ලංකාවේ ප්‍රමුඛ වෙලේ ඖෂධ ආයතනයක පවතින රැකියා ඇබෑර්තු සඳහා පොසත් සාමාන්‍ය පෙළ උසස් පෙළ සමත් විදුලි හා වායු සමීකරණ ක්ෂේත්‍රයේ සුදුසුකම් සපුරා ඇති වයස අවුරුදු 45ට නොවැඩි ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. තිරයේ දිස්වන සුවර්දී සුදුසුකම් සපුරා ඇති ඔබ ජලනල කාර්මික තාක්ෂණය පිළිබඳ සුදුසුකම් සපුරා ඇති අවම වසරක පළපුරුද්ද ඇති ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැකි අතර තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇත්නම් තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. ආරක්ෂක සේවා රැකියා ඇබෑර්තු මිදිගම කොග්ගල මාතර සහ යාල ප්‍රදේශයේ OIC JSO සහ LSO ආදී තනතුරු රාශියක් සඳහා සිට්‍රෙක් පුද්ගලික සමාගම ඉහළ වැටුප් සමගින් සම්මුඛ පරීක්ෂණ සඳහා තිරයේ දිස්වන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් ඔබට ඔබගේ අයදුම්පත් යොමු කළ හැකි ආරක්ෂක ක්ෂේත්‍රයේ රැකියා ඇබෑර්තු. දිවයින පුරා පිහිටි රැකියා අවස්ථාවන් සඳහා යොමු කිරීම සිදු කරන ඔවුන්ගේ ආයතනය මගින් ආරක්ෂක ක්ෂේත්‍රයේ සඳහා ඉල්ලුම් කළ හැක. රියදුරු ඇබෑර්තු ඇසුරුම් සේවිකා හා ගමනා සහායක ආදී තනතුරු රාශියක් සඳහා ඉහළ වැටුප් සමගින් තිරයේ දිස්වන සුදුසුකම් සපුරා ඇති ඔබට නවාතැන් පහසුකම් සහ ආහාර පාන සමගින් දීමනා රාශියක් රියදුරු ඇබෑර්තු ඇසුරුම් සේවිකා හා ගබඩා සහායක ආදී තනතුරු සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනු. ඒ සඳහාද තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇත්නම් නිකාඩෝ පුද්ගලික සමාගම කඩවත ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. රත්මලාන ප්‍රදේශයේ පිහිටි ප්‍රමුඛ ලේ නිෂ්පාදන ආයතනයක් සඳහා පවතින රැකියා ඇබෑර්තු සැහැල්ලු වාහන බලපත්‍ර හිමි රියදුරු තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඉල්ලුම් කළ හැකිය. ඒ සඳහා වසර 2ක පළපුරුද්ද ඇති අය සඳහා අයදුම් කිරීමේ හැකියාව පවතින තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. සැහැල්ලු වාහන රියදුරු තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා. සුපිරීක්ෂක වාහන කාර්මික ශිල්පී හා සේවා සහායක ලාභකයා හි පවතින රැකියා ඇබෑර්තු ඒ සඳහා අවම වසරක පළපුරුද්ද සහිත වයස අවුරුදු 20ත් 45ත් අතර ඔබට ඒ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇත්නම් ඔබගේ අයදුම්පත් තිරයේ දිස්වන WhatsApp දුරකථන අංක ඔස්සේ යොමු කරමින් සම්මුඛ පරීක්ෂණ සඳහා දින වෙන් කර ගනිමින් සහභාගී විය හැකිය. ලාභික ආයතනයේ පවතින රැකියා අවස්ථාවන් රාශියක් සඳහා තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබට මෝටර් රථ අමතර කොටස් විකුණුම් සහායක ඇබෑර්තු මෝටර් රථ අමතර කොටස් බෙදා හැරෙන ආයතනයක වයස අවුරුදු 18 34 පිරිමි ළමුන් සඳහා පුහුණු නොපුහුණු ඒ වගේම ගිණුම් ලිපිකරු ලිපිකාරිනියන් බඳවා ගැනීම සඳහා ද රැකියා ඇබෑර්තු රාශියක් පවතින ඒ සඳහා ඔබට ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින මෝටර් රථ අමතර කොටස් විකුණුම් සහායක මෙන්ම ගිණුම් ලිපිකරු තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා තිරයේ දිස්වන පරිදි උසස් පෙළ ගිණුම් අංශයෙන් හදාරා AAT diploma තිබීම විගණනය ගිණුම්කරණය ආදී වසරක පළපුරුද්ද විශේෂ සුදුසුකමක් ගැහැණු පිරිමි අය සඳහා රැකියා ඇබෑර්තු තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ ඉල්ලුම් කළ හැක. කාර්යාල කාර්ය සහායක වයස අවුරුදු 50ට අඩු කාර්යාල කාර්ය සහායක කාන්තා ඇබෑර්තු ඇත. සම්මුඛ පරීක්ෂණයන් සඳහා ඔබට තිරයේ දිස්වන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් සහභාගී විය හැකිය. කැන්ගරු කැප්ස් පුද්ගලික සමාගම නුගේගොඩ පිහිටි ආයතනයේ පවතින කාර්යාල කාර්ය සහායක රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැක. රොයල් හොස්පිටල් හි පවතින රැකියා ඇබෑර්තු ආරක්ෂක නිලධාරීන් පෞද්ගලික රියදුරන් දත්ත ඇතුළත් කරන්නන් ඉන්වෙන්ටරි ලිපිකරුවන් තේ සාදන්නන් ඖෂධ සහායකයින් මුදල් ලේකම් පිරිසිදු කරන්නන් ආදී රැකියා අවස්ථා රාශියක් සඳහා 60,000කට වැඩි වැටුපක් සමගින් ස්ථිර රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහාද තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇත්නම් ඔබගේ අයදුම්පත් රොයල් හොස්පිටල් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හෝ WhatsApp දුරකථන අංක ඔස්සේ යොමු කළ හැකිය. කොළඹ 6 ප්‍රදේශයේ පිහිටි රැකියා අවස්ථාවන් සඳහා. පරිගණක ක්‍රියාකරුවන් කාර්යාල කාර්ය සහායකයින් භාර වාහන රියදුරන් ගබඩා සහායකත්ව උදව්කරුවන් මෙහෙයුම් කළමනාකරුවන් බඳවා ගැනීම තිරයේ දිස්වන සුදුසුකම් සපුරා ඇති ඔබට ඔපෙරා ප්‍රයිවට් ලිමිටඩ් හි කැලණිය ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහා තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. වයස අවුරුදු 18ත් 45ත් අතර ඔබට රැකියා අවස්ථා රාශියක් සඳහා යොමු විය හැක. ආරක්ෂක ක්ෂේත්‍රයේ රැකියා ඇබෑර්තු සියලුම නිලයන් සඳහා ලංකාවේ සියලුම ප්‍රදේශයන් සඳහා රැකියා අවස්ථාවන් ඔබට බඳවා ගැනීම වයස අවුරුදු 55ට අඩු ඒ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින තිරයේ දිස්වැනීම රැකියා අවස්ථාවන් පවතින ප්‍රදේශයන් ඔවුන්ගේ දුරකථන අංක එම දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් ආරක්ෂක ක්ෂේත්‍රයේ කෙරෙහි ඇල්මක් දක්වන ඔබට රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කළ හැකිය. CCTV ඔපරේටර්වරුන් බඳවා ගැනීම සමගින් 75,000කට වැඩි වැටුපක් සමග ඇවන්ගාඩ් ආරක්ෂක සේවා පුද්ගලික සමාගමේ පවතින රැකියා අවස්ථා සඳහා තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් අයදුම්පත් යොමු කළ හැක. කටුනායක ආයෝජන ප්‍රවර්ධන කලාපයේ පුද්ගලික සමාගමක් සඳහා කණ්ඩායම් නායක දත්ත ඇතුළත් කිරීමේ සේවා මුර පදනම මත සේවය කිරීමටත් ලේත් මැෂින් හා මිලින් මැෂින් ක්‍රියාකරුවන් බඳවා ගැනීම සඳහා අයදුම්පත් කැඳවනු ලබනවා. කටුනායක ප්‍රදේශයේ සඳහා තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් 2025 5 4 වන දිනට පෙර යොමු කළ යුතු අතර WhatsApp දුරකථන අංක ඔස්සේද ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. කටුනායක ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථාවන් සඳහා යොමු කිරීම සිදු කළ හැක.. ස්ථිර සේවයට බඳවා ගැනීම නිෂ්පාදන සහායක ඇසුරුම් සහායක යන්ත්‍ර ක්‍රියාකරුවන් මුද්‍රණ යන්ත්‍ර ක්‍රියාකරුවන් එකල පිහිටි දිවයිනේ ප්‍රමුඛ පෙළ ඇසුරුම් නිෂ්පාදන ආයතනයක පවතින රැකියා අවස්ථා රාශියක් සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහා තිරයේ දිස්වන පරිදි මේ රැකියා අවස්ථාවන් සඳහාද ඔබට තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හා WhatsApp දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් තිරයේ දිස්වන ලිපිනයන් තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ යොමු කළ හැක. ෆීල්ඩ් සුපර්වයිසර් සහ රිසෙප්ෂන් ආදී තනතුරු සඳහා රැකියා ඇබෑර්තු සාමාන්‍ය පෙළ විෂයන් තුනක් සමත් ඔබට රිසෙප්ෂන් තනතුර වයස අවුරුදු 20ක් 30ක් අතරත් ෆීල්ඩ් සුපර්වයිසර් ආදී තනතුරු සඳහා තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබට ඉල්ලුම් කළ හැකිය. ඒ සඳහාද තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් භාවිතා කරමින් හා දුරකථන අංක ඔස්සේ රත්මලාන ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැක. එස්එන් සමාගමේ පවතින රැකියා ඇබෑර්තු බදිගම ප්‍රදේශයේ ණය කර ගැනීමේ නිලධාරීන් බඳවා ගැනීම ණය කර ගැනීමේ නිලධාරී කළමනාකරු ගණක අධිකාරි අලෙවි සහායක ලිපිකරු ගැහැණු පිරිමි පුහුණු නොපුහුණු ගබඩා භාරකරු පිරිමි ගැහැණු ආදී තනතුරු රාශියක් සඳහා බඳවා ගැනීම තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇති ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. බත්තිගම පාර උඩුවෙල බටපොළ ප්‍රදේශයේ පවතින එස්එන් ග්‍රුප් හි පවතින රැකියා ඇබෑර්තු අම්බලන්ගොඩ බටපොළ ඇල්පිටිය බත්තිගම අවට ප්‍රදේශයෙන් විශේෂයි. තිරයේ දිස්වන WhatsApp දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හෝ WhatsApp ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. මාතර දෙනිය අයිතිය කර්මාන්ත ශාලාවක් සඳහා අමුත්තේ තරු ප්‍රවර්ධන නිලධාරී සැහැල්ලු භර වාහන රියදුරන් රියදුරු ට්‍රැක්ටර් විදුලි හා මෝටර් කාර්මික නිලධාරී වතු ක්ෂේත්‍ර නිලධාරී රැකියා ඇබෑර්තු සඳහා ඔබට ඉල්ලුම් කළ හැකි. ඒ සඳහා තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා කරමින් මාතර ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා යොමු විය හැක. වෙන්ඩෝල් ලංකා පුද්ගලික සමාගමේ රැකියා ඇබෑර්තු සැහැල්ලු වාහන රියදුරන් හා විධායක නිලධාරීන් බඳවා ගැනීම ඉහළ වැටුප් සමගින් තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් වෙන්ඩෝල් සමාගමේ රැකියා අවස්ථා සඳහා යොමු විය හැකිය. සැහැල්ලු වාහන රියදුරන් හා විධායක නිලධාරීන් බඳවා ගැනීම සේල්ස් පැත්තෙන්, ඒ වගේම කාර්මික ශිල්පී රැකියා ඇබෑර්තු මැලිබණ්ඩ ආයතනයේ මෝටර් රථ තාක්ෂණ වැතුම් කටයුතු පිළිබඳ ද්විතීයික හා තෘතීයික අධ්‍යාපනය පිළිබඳ NVQ level 2 හෝ ඉහළ නිපුණතා සහිත ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. මැලිබන් බිස්කට් සමාගමේ තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැකි. ඉහළ වැටුප් සමගින් රත්මලාන ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැකිය. තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් මැලිබන් සමාගමේ පවතින රැකියා අවස්ථා සඳහා යොමු විය හැක. ලිපිකරු හා ක්ෂේත්‍ර සහකාර රැකියා ඇබෑර්තු ආහාර නවාතැන් පහසුකම් සමගින් කෝට්ටේ පිහිටි වාහන අලුත් වැඩියා කිරීමේ ආයතනයක වයස අවුරුදු 18ත් 25ත් අතර ඔබට ඒ සඳහා ඉල්ලුම් කළ හැකිය. තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හෝ දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගැනීමෙන් ආහාර හා නවාතැන් පහසුකම් සමගින් රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැක. තවත් රැකියා අවස්ථා සමගින් හමුවෙමු අපගේ bestjobvisit.com web අඩවියේ දිනපතා පළවන රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කරන ඔබේ රැකියා සිහිනය ඉටු කර ගන්න.